හයි 2019 දෙසැම්බර් 31 හවස ඕ 2019 දෙසැම්බර් 31 හවස gifts වගේක් ගන්න ඔයාලගේ showroom එකට එනවා මම මතකයිනේ අපි කතා කළා ඔව් ඒ මං හිතන්නේ අවුරුදු 10කට ඉතර පස්සේ මාව හම්බුනේ කතා කරන්න ඕ levels වලින් පස්සේ එදත් කතා වුණේ අපි සෑහෙන busy නේද කියලා life එකේ ඇත්ත දැන්ට මාස දෙකකට විතර කලින් ඔයාලගේ showroom එකට එනවා ඔව් අයියලට යවන්න undergarments වගේක් ගන්න එතකොට අර කලින් ඉස්සර හිටපු අක්ක කෙනෙක් හිටියා කැෂියෙක්ගේ මං අහපුවම කිව්වා ඕ එයා ගෙදර busy මේ දවස්වල කියලා දැන් ඉතින් දරුවෝ දෙන්නේගේ අම්මා කෙනෙක් ඇත්ත ඉතින් කොච්චර වැඩ කටයුතු තියෙනවද අපි වගේ නෙමෙයිනේ අපි නම් පිරිමි ඔයාලට කොච්චර වැඩ තියෙනවද ඇත්ත ඉතින් මං හිතුවා මොකද ඔයාගේ අප්ඩේට්ස් වගේක් මම Facebook එකේ social media වල දැකලා මම තෝ සමහරට වැඩ කටයුතු කොහොමද වැඩිනේ දැන් තියෙන පරිසර තත්ත්ව වෙනස් අනිත් එක ඔයා බොහොම ලස්සන පෝස්ට් එකක් දාලා තිබ්බා මට හොඳට මතකයි දරුවෝ දෙන්නත් එක්ක ජීවිතේ කොහොමද ගෙවෙන්නේ අනිත් එක බඩු මූට්ටු අඩුවේදී ඔය කොරෝනා කාලේ දරුවෝ වෙනුවෙන් කොහොමද මහන්සි වෙන්නේ ඒක හරිම ලස්සන පෝස්ට් එකක් ඇත්තටම ඔයාට ගරු කරන්න ඕන ඒක මොකද ඇත්තටම ඔයා ගැන ලොකු ගෞරවයක් ඇති වුණා අනිත් එක අර අම්මා කියන චරිතය නැත්තම් ස්වාමිදුවක් නැත්තම් බිරිඳක් ආදරණීය බිරිඳක් කියන චරිතය ගැන අපි අම්මා කෙනෙක්ව අපේ අම්මව දකිනවා වගේම අර අපේ වයසේ හිටපු කෙනෙක් අද අම්මා කෙනෙක් වෙලා ඉන්න කෙනෙක් මෙහෙමයි කෙනෙක් ලොකු දෙයක් ඇත්තටම ඊට පස්සේ හදිසියේ මහවැවේ යන්න වෙනවා කරුණු වැඩ කටයුතු වගේකට එතකොට තමයි ලකා ලක්ෂන් කතා කරලා කියන්නේ මෙහෙම දෙයක් වෙලාද බං ඊට පස්සේ මම ඒ හරියට මේ ගැන දන්නේ නැහැ බං කියන එක කතා වෙලා ඊට පස්සේ ආය හවස මාරිලයාදී තමයි වලගේ ෂෝරූම් එක ඉස්සරහා මේ ෂෝරූම් එක වහලා තියෙනවා සහ අලුත් වෙනස්කම් වගේක් වෙලා තියෙනවා කියලා දැනගෙන දැකලා මං හිතන්නේ ආහෙනම් එහෙම දෙයක් වෙලා ඇති ෂොක් වෙනවා ඇත්ත හැබැයි ඔයාව මීට කලින් මම දැන් ඊට පස්සේ හවස රෑවෙලා සෝෂල් මීඩියාවල ගිහිල්ලා ෆේස්බුක් ස්ක්‍රෝල් කරද්දි බෝල් එකේ එතකොට තමයි දැනගත්තේ ඔයා ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක් ඇත්ත අනිවාර්යයෙන්ම ඔයා ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක් ඒ කාලෙත් මොකද ඒ කියන්නේ අර නැටුම් කියන නර්තනය කියන දේ එක්ක ඔයාව ඉස්කෝලේ ඔයාලගේ ඉස්කෝලේ ගොඩ දෙනෙක් කියන්නේ ඔයාව දන්නේ නැති කෙනෙක් නැතුව ඇති ඒ තරමට ඔයා ප්‍රසිද්ධයි හැබැයි මම ඊයේ අද වෙද්දි දැනගත දේ තමයි දැන් ඔයා වර්ල්ඩ් වයිඩ් නැත්තම් ලෝකෙම ඉන්න අපේ අය කතා කරන්න පෙළඹිලා තියෙන ඔයා ගැන ඔයාගේ චරිතය ගැන ඔයා ජීවත් වෙච්ච විදිහ ගැන බොහොම ලොකුවට ඇත්තටම ගොඩ දෙනෙක් කතා කරන්න අද පත් වෙලා ඉන්නවා තව ඉස්සරහට එක වැඩි වෙයි හේතුව තමයි මේ වෙච්ච දේවල් ඒ වගේම මම දකිනවා දිනේෂ් ප්‍රසිද්ධ මියුසිෂියන් කෙනෙක් ලංකාවේ ගොඩ දෙනෙක් කතා කරන චරිතයක් එයත් අද ඔයා ගැන පෝස්ට් එකක් දාලා තිබ්බා මේ විදිහට ඔයා එයාගේ පෝස්ට් එකක් එයාගේ සෝන් එකක් හරි පෝස්ට් එකක් හරි ඔයා ෂෙයා කරලා තිබ්බා ඔයාට තැන් කරලා තිබ්බා ඔයා දුන්න පණිවිඩවලට සමාජයට ඔයා කියලා දෙන්න දේවල් වලට ඔයාට තැන් කරලා තිබ්බා ඉතින් මට මෙහෙම වතේ කතා කරන්න කියලා හිතුනේ ගොඩක් දේවල් දැක්කා ආය කතා කරනවද නැද්ද ඔහොම කියලා හිතිලා ඒත් නැහැ වතේ කතා කරනවා කියලා හිතුනේ ප්‍රධාන කාරණාව අපේ මතක පිරික්සලා බලද්දි ඔයාලගේ අපේ මට හම්බෙනවා මේ වට මතකයිනේ මధుරාලසගේ පන්තියේ මං හිතන්නේ අපිව හම්බෙන්නේ මధుරාලසගේ පන්තියේ හරි ඔව් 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 උදානය අනුෂ්ක උදාන අපේ සාන්තුර් අවංක රොෂෑන් ෂයිනි ඉමාෂා ලොකු ඉමාෂා පොඩි ඉමාෂා ඔය විදිහට ගොඩාක් දෙනෙක් වාට හොඳට මතක ඇති වගේ යාළුව චතුමි ගොඩාක් දෙනෙක් නම් වශයෙන් කියන්නේ සෑහෙන පිරිසක් ඔය වගේ මතක සටහන අතර මොකද මම දැන් අවුරුදු කීපයකට කලින් දෙක තුනකට කලින් මදවල් සර්ව හම්බෙන්න යනවා වාට මතකයිනේ වාලට නම් ගොඩක් මැක්සි සර්ව දැකලා පුරුදු ඇති අපි මදවල් සර්ව ක්ලාස් එකට එද්දී අපිටත් දැකලා පුරුදු හැබැයි අපේ 9 වසරට එද්දී මැක්සි සර්ව අපාතරින්
අපින් ඉංගල යනවා මදුරාසගේ පන්තියේදී මදුරාසත් එක්ක කතා කරන්න ගියාම අනේ අපේ සොඳුරු මතක මතක් කරනවා මදුරාලස හරිම සතුටුයි ඉතින් මම අපේ මතක පොත් පිරික්සලා බලද්දී අවුස්සලා බලද්දී මට හම්බ වෙනවා මේ මොකද මම බොහොම ආදරය කරපු ඔයාලගේ ෂෝ එකක් තමයි මේ නිර්මාණි කියන ෂෝ එක. ඒකේ 2005 පොතේ මං හොයනවා ඔයාගේ මතක සටහන් මොනවා හරි ඇද්ද මේකේ. අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඒක කොයි හරියද කියලා මොකද මම ඒක හොයපු මතක සටහන් තිබ්බ වෙන පිටුවක. ඔයාලට මතක ඇති මතකයි නේද මේ වගේ අපි ඉස්සර කාර්ඩ්ස් එකතු කරනවා අනිත් එක ඒ කාලේ තමයි ඔය රෙස්ලිං කියන මේනියා එක එන්න ගන්න ජොන් සීනා. ඉතින් ඒකේ මට හොයාගෙන යද්දි ඔයාලා ලියපු එකක් හම්බ වෙනවා. ෂයිනිගේ වෙනින්ම එකකුත් තියෙනවා. ඒ වගේම ඔයාලා තුන්දෙනෙක් එකතු වෙලා ලියපු එකක් මට හම්බ වෙනවා. හරි ලස්සනයි. ආදරේ උල්පත ඔබයි අම්මේ. දසමසක් කුස හොයාගෙන මිහිබඩලට බිහි කළ දා පටන් ආදර වදන් පවසමින් මා සනසා ඇති දැඩි කරමින් ශිල්පය ලබා දීමට විදු පියසට යොමු කරමින් මා දිරිගැන් වූ දයාබර මෑණියනි. ජීවන ගමනේ පහන් ටැඹ වූ ඔබ ගුණදම් සමරුණුවස් මේ පත් ඉරු ඔබට පුද කරන්නෙමි. පුද කරන්නෙමු. ෂයිනි ලක්මාලි, නීනා ලංකාරි, රිද්මා මිහිරාණි. 9B ශ්‍රේණිය. ඔයාද අම්මා කෙනෙක්. එදා හරි ලස්සනට ඒ දේ ගැන ඔයාලා කියලා තියෙනවා. ජීවිතේ හැටි. ඒත් එක්කම මට මෙතනට මම ආශා කරන හරිම ආදරය කරන සවුන්ඩ් ඔෆ් මියුසික් ඒකෙත් මං හොයනවා ඔයාගේ නම කොහේ හරි තියෙන්න ඕන අනිවාර්යෙන්ම. ඒ ඩ්‍රාමා එකේ කාස්ට්ස් වල කැප්ටන්, සෙවන් චිල්ඩ්‍රන්, මරියා, බොයෆ්‍රෙන්ඩ්, ඊට පස්සේ මද සුපීරිය ඇන්ඩ් ද නන්ස්. ඒකේ ඉන්නවා මදුකා මානවි, රිද්මා මිහිරාණි, නිෂේරා හර්ෂණී, මදුකා සෙව්වන්දි, රිද්මා මිහිරාණි. එතනත් ඔයා ඉන්නවා. ඒ විතරක් නෙමෙයි. දැන් සාමාන්‍ය ඔයාගේ මේජේක වෙන්නේ ඩාන්සින්නේ. ඊට පස්සේ ආය හොය ලබ තව තව ඉස්සරහට යද්දි ඊළඟ පිටුවේ ගජගාවන්නම ඊ.පී. රිද්මා මිහිරාණි ඔයාගේ නම තමයි උඩින්ම තියෙන්නේ. හරි. මට මතකයි. ඊට පස්සේ මට ආය හම්බ වෙනවා. ඔව් මෙතන. රබන් නැටුම ගා රංගන ශිල්පිනියන්. ඒකෙත් උඩින්ම තියෙන ඔයාගේ නම ඊ.පී. රිද්මා මිහිරාණි. දැන් මේ මතක අවුස්සද්දී ඒවා මේක බලන්න එන්න හම්බෙන්නේ නැහැ මට. හැබැයි මේ පොත මම ඉල්ලගන්නේ මේ පොතේ අයිතිකාරයා මගේ අපේ පුංචාගේ දුව පියුමි ඇන් අංජලිකා. ඒකයි තමයි මට මේ පොත දෙන්නේ, මේ ඒකගේ පොත. හැබැයි මම මේක ඉල්ලගන්නවා මොකද මම මේ අර දේවල් එකතු කරන්න කැමති හින්දා. ආය ඔව් ඒ මතක සටහන්. ඒ හැම තැනකම වගේ ඔයාගේ නම තියෙනවා. ඔව් තව සමහරට ඇති. ඉතින් මම ওই දේවල් ටික කිව්වේ ඔයාගෙන මතක සටහන් මතක් කරන උග දෙනෙක්. අද මම දැක්කා සමහර දේවල් කියලා බලපුවාම අනේ රිද්මක් කියා එන්නකෝ. තව එකපාරක් අපිත් ඒක කතා කරලා යන්නකෝ. ඔය වගේ කියන පෝස්ට්ස් ගොඩාක් තියෙනවා. ගොඩක් ඔය ආයවා දකින්න නැති එකින් ඉන්න එක. අපි ඇත්තටම හිතලා බැලුවොත් යේසුස් වහන්සේ එක තැනකදී දුක් වෙනවා තමන්ගේ ඥාතියෙක්ගේ වියෝව නැත්තන් නැතිවීම ගැන. ඒ වගේම සමහරුන්ට උදව් කරනවා මැරිලා වගේ හිටපු අයට නැගිටින්න ඒ අයගේ විශ්වාසය උඩ. බුදුන් වහන්සේ කියනවා එක තැනකදී නොමලගේකින් ගිහිල්ලා අබමිටක් ගේන්න කියලා. කෙනෙක් නොමලගේකින්. මේක තමයි ජීවිතේ. අපිට දුකයි වේදනයි අපි වාගේ චරිතයට ආදරය කරනවා, වාගේ රූපයට ආදරය කරනවා අපි හැමෝම. ඇත්ත. අපි අපේ ජීවිතවලත් එහෙමයි. අපි චරිතයට අපේ රූපයට ආදරය කරනවා. හැබැයි ඇත්තරම ගත්තොත් ඔයා ඇතුළේ මේ ඉන්න ඔයා, නිර්නාමිකව ඉන්න ඔයා, ඔයාගේ ආත්මය අපි
අපි ආය ප්‍රභාස්වරයේ ක්ලාස් එකට ගියොත් බ්‍රයිට් එකේ නැත්තම් සම්මානී අපි හැමෝටම මතකයි වාටත් මතකයි අපි මේ ක්ලාස් එකට ගියොත් ශක්ති සංස්තිතිය නැත්තම් මේ ස්වරූප වෙනස් කරමින් අපි හැමදාම ඉන්නවා කියන එක ඔයාද ගන්ධබ්බෙක් නිර්නාමික ගන්ධබ්බෙක් වා මේ ජීවිත කාලේ අපි අතර ඉද්දි මේ මේ කාලේ අපි අතර ඉද්දි වා රිද්ම මිහිරානි හැබැයි මෙතනින් ඔයාගේ ජීවිතේ නවතින්නේ නැහැ විදුලි විසන්දි වුණා කරන්ට් එක නැතුව ගියා හැබැයි මෙතනින් අපේ ජීවිතේ නවතින්නේ නැහැ මේ ජීවිතේ ඉස්සරහටත් යනවා මේ විදිහටම ඔයා ආයේ ඉපදිනවා හැබැයි ඒ ඉපදීම සිදුවෙන්නේ ස්වර්ගයේද නැත්නම් නිවනකද දිව්‍ය ලෝකයේද කියන දේ තීරණය වෙන්න ඔයා මම විශ්වාස කරන විදිහට ඔයා සෑහෙන ගොඩක් දේවල් කරගත්තා ඇත්තටම ඔයා අදත් ගොඩක් දේවල් කරගන්නවා මොකද ඔයාගේ ජීවිතේ දැන් මට හෙට ඔයාගේ ඔයා මේ ජීවිත කාලේ හිටපු අවසාන කාලය ගත කරපු ශරීරය මිහිදන් කරන නැත්තම් නැවතත් දූවිලි බවට හැරෙන අවසන් කටයුතු වල සමහර විට මට හෙට දවසේ 30 වෙනිදා අවස නයන මඩ මිදි සම්බන්ධ වෙන්න පුළුවන් වෙයි නැත්තම් බැරි වෙයි අපි ජීවිතය ගැන දන්නේ අපේ අවසාන මොහොත අපි දන්නේ බුදුහාමුදුරුවෝ එදා දාරුචීරිය ඒකිනා තමල් ළඟට එද්දි බුදුහාමුදුරුවෝ එදා දකින්නවා මේ මනුස්සයාට තියෙන තව බොහොම පොඩි කාලයයි මේ මනුස්සයාට තියෙන තව බොහොම පොඩි කාලයයි හැබැයි මේ මනුස්සයා ඇවිල්ලා තියෙන විශ්වාස කරලා මාව හම්බ වෙලා මේ දේ ගැන කතා කරලා නිදහස් වෙන්න එතකොට ඔහුට පුළුවන් වෙනවා ඊළඟ ඒ ආත්මයට පුළුවන් වෙනවා ඊළඟ ජීවිතය බොහොම සාර්ථක ජීවිතයක් ලබන්න අද ඔයත් මේ දේ කරගෙන තිනවා මට හරි සතුටුයි අනිත් එක ඔයා උගන්නපු මේ පාඩම මාර ලොකුයි ඇත්තම කියනවා නම් මොකද ඊයේ ඔයාගේ කතාව දැනගෙන අද අත මෙතෙන්ට එද්දි හොඳද හරිද රිද්ම නැත්තම් ඔයා උඹ සමායින් ඔයාගේ කතාව දැනගෙන මෙතෙන්ට එද්දි අද උදේ ඊයේ අපි දුක් වෙනවා නැත්නම් අපිට සංවේගයක් දැනෙනවා ඔයාගේ නැතිවීම ගැන අහිමිවීම ගැන වියෝව ගැන ෆිසික්ස් වල තියෙන වියෝව නැවතෙන්නේ නැහැ කියන හැබැයි ශාරීරික විදිහට නැත්තම් ඔයාගේ තිබ්බ ෆිසිකල් කැරක්ටර් එක අපිට ආයෙන්නේ නැති වෙයි. හැබැයි ඔයා අපි අතරට එනවා. අපි කාරුත් එහෙමයි. අපි යනවා. අපි ආයෙනවා. මේ චක්‍රය ඇතුලේ. හැබැයි ඔයා මේ උගන්නපු පාඩම. ඔයා ගැන ඊයේ අපි මතක් කරලා අද මෙතෙන්ට එද්දි අද උදේ අපි පපුවට අත තියලා බලද්දි දැනුත් අද උදේත් අපේ පපුව ගැහෙනවා. ඔයා උගන්නපු පාඩම උඹලා ජීවත් වෙලා ඉන්න කාලේ පිනක් දහමක් කරගන්න කියන එක කොච්චර වටිනවද කියලා හිතන්න. ඔයාව හෙට දවසේ මිහිදන් වෙයි මේ ශරීරය. නාමෙ නොදිරෙනා කුණුකය දිරෙනා අරුමිකි සෝභා සංසාරේ. ඔයාගේ නාමය ඔයාගේ ආත්මය කවදාවත් නැති වෙන්නේ නැහැ. අනිත් එක මම ඔයාට විශේෂයෙන් පින් දෙන කාරණේ තමයි ඔයා උගන්නපු මේ පාඩම. මොකද ඊයේ දවසේ වෙද්දී ඇත්තටම මගේ ජීවිතය ඇතුලේ අපි හැමෝටම ප්‍රශ්න තියෙනවානේ එක එක්කෙනාට ලෙඩ දුක් සමාජීය ප්‍රශ්න ආර්ථික ප්‍රශ්න එක එක ඒවා. හැබැයි ඔයා උගන්නපු මේ පාඩම හරි කොච්චර වටිනවද කියලා හිතන්නකෝ. අපිට කෙල වෙනවා. අපි අතාරින්න හදනවා වැටෙනවා හැමදේම. හැබැයි ඔයා උගන්නපු පාඩම උඹලට තාමත් උඹලගේ මේ පපුව ගැහෙනවා. නැත්නම් උඹලගේ මනස මේ ෆිසිකල් බොඩි එකත් එක්ක තාම වැඩ කරනවා. අද ඔයාට පින් කරගන්න විදිහක් නැහැ. ඔයා කරගත්ත පින් තමයි ඔයාගාව ඔයාගේ කවුන්ට් එකේ තියෙන්නේ. හැබැයි ආය අපේ ලයිට් එක ඔෆ් වුණා. ඒත් අපිට අතාරින්න බෑ. බෑ අතාරින්න බෑ මේක. අපි මෙහෙම ගමුකෝ. ඔයාට අද පින් කරන්න බෑ. වාද ගන්ධබ්බේ. ඒ වුණාට අපිට පුළුවන් ඔයාගේ account එකට පින් දෙන්න. නැත්තම් අපිට පින් කරගන්න අපිට අද පුළුවන්. අපේ මේ මනසයි මේ physical body එකයි නැත්තම් භෞතික ශරීරයයි එකතු වෙනවා. අපි දන්නේ අපිට කොච්චර කාලයක් මේ විදිහට ඉන්න පුළුවන් කියලා. ඔයා උගන්නපු පාඩම හරිම ලස්සනයි රිද්ම. මොකද හේතුව නැත්තම් අපි හැම වෙලේම දුක් වෙවි, තැවි තැවි ඉන්න ගියොත්
අපිට ඔයා වගේ ඉන්න අපිට ලස්සන පාඩම් උගන්වපු කිසි කෙනෙක්ට උදව් කරන්න හම්බෙන්නේ නැහැ. කරගන්න පුළුවන් කාලේ අපිට පිනක් දහමක් කරගන්න විදියකුත් නැහැ. හැබැයි ඔයා උගන්වපු පාඩම කොච්චර ලස්සනද? බලට පුළුවන් කාලේ තව කෙනෙක්ට උදව් කරගෙන Tamanටත් දෙයක් කරගන්න. ඒ පාඩමට පාඩ පින් සිද්දෙනවා රිද්ම. ඒක හරි මගේ ජීවිතයට හරිම වටින පාඩමක්. ජීවිතය අතාරින්න හිතෙද්දී නැත්තම් ජීවිතය අමාරු වෙද්දී අපිට කියලා බල්ලෙක්වත් ළඟ නැති වෙද්දී නැත්තම් අපි කැමති මිනිස්සු අපිව දාලා යද්දී අපිට කතා කරගන්න කෙනෙක් නැති වෙද්දී මේක අතහැරලා ගියා නම් හරි කියලා හිතෙද්දී නැහැ. අපිට දෙයක් කරන්න පුළුවන්. අපි මේ දේ කරන්න ඕන අනිවාර්යයෙන්ම. ඔයාගේ නම අද මේ පොතේ ටැංක් කීයක තියෙනවද? අද මිනිස්සු කී දෙනෙක් ඔයාගේ හොඳ නම, ඔයා කරපු හොඳ දේවල් කතා කරනවද? කොච්චර වටිනවද මේ පාඩම? හරිම ආදරණීයයි ඒක. එහෙනම් ඔයාට පින් සිද්ධ වෙනවා. ඔයාට පින් සිද්ධ වෙනවා. හේතුව අපි අතරට ආපු එක මේ විදිහට අපිට හොඳ මිතුරියක් වෙච්ච එක, සහෝදරියක් වෙච්ච එක, අපිට මේ වගේ ඊටාම වටින පාඩමක් කියලා දුන්න එක, අපිට හැමදාම ඔයාට ඊළඟ ජීවිතේ ලබන්න අපිට පුළුවන් වෙන හැම දවසකම, අපිට පුළුවන් වෙන හැම අවස්ථාවකම ඔයාට පින් දෙන්න මම පුරුන් දෙන්න. හේතුව ඔයා මේ ජීවිතේට උගන්නපු. මොකද අපිට හැමදේම තියෙනවා. අපේ අතපය හතර තියෙනවා. අපිට හුස්ම ගන්න පුළුවන් මේ වෙලාවේ. අපි ඊළඟ මොහොත අපි දන්නේ නැහැ. හැබැයි මේ අවස්ථාවේ අපිට පුළුවන් තව කෙනෙක්ට කෙලවන්න නැතුව අඩුම තරමේ තව කෙනෙක්ට හිනාවකින් හරි සංග්‍රහ කරන්න. අපිත් එක්ක ඉන්න මිනිස්සුගේ හිත රිදන්න හිතෙද්දි, කෙලවන්න හිතෙද්දි නැහැ. එහෙම කරන්නේ නැහැ මම. තව කෙනෙක්ට උදව්වක් කරනවා කියලා, තව කෙනෙක්ගේ සතුටක් දකින්නවා කියලා හිතන්න. අද මිනිස්සු පෝලිං වල ඉන්නවා. කර කියාගන්න දෙයක් නැතුව ලෙඩ්ඩු ඉන්නවා උතන. කන්න දෙයක් නැතුව ඒ මිනිස්සෙට වතුර වීදුරුවක්, වතුර බින්දුවක් දෙන්න අපිට පුළුවන්කම ලැබේ. ඒ පාඩම උගන්වපු ඔයාට ඇත්තම පින් සිද්ධ වෙනවා. ඊළඟ අවස්ථාවේ ස්වර්ගයේ නැත්තම් නිවනේ හොඳ තැනක ඉපදෙන්න පුළුවන් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඔයා හැම කෙනෙක්ටම උදව් කරා. හැම අවස්ථාවකම ජීවත් වුණා. බෞද්ධ පරිසරයේ හිටියා, කතෝලික පරිසරයේ හිටියා, හැම පරිසරයකම හිටියා. ඉතින් ඔයාට කතෝලික විදිහට කියනවා නම් ජේසු පිහිටයි. නැත්තම් හැමෝම විදිහට කියනවා නම් බෞද්ධ විදිහට කියනවා නම් බුදු සරණයි. හැමෝම විදිහට කියනවා නම් තෙරුවන් සරණයි. බුද්ධ, බුද්ධිය, විස්ඩම්, ප්‍රඥාව. ඔයා ප්‍රඥාව තිබ්බ කෙනෙක්. ඒ නිසා තමයි ඔයා ඒ වගේ හොඳ ජීවිතයක් ගත කරේ. අනිත් අයට පාඩමක් වුණේ. අද ඔයා ගන්ධබ්බෙක් විදිහට හිටියත් ඔයා උගන්නපු පාඩම් ඔයාගේ බුද්ධිය අපිට මනාව පැහැදිලි කරලා දෙනවා. බුත්සරණයි. බුද්ධියේ බුද්ධ සරණේ අනේක. ඒ වගේම ධම්මේ සරණ. ඔයා ස්වභාව ධර්මය ඇතුලේ හිටියා. ස්වභාව ධර්මය ඇතුලේ ලස්සනට හිටියා. අනිත් එක ඔයා මේ සමාජයට, මේ පරිසරයට ඔයාගේ යුතුකම ඉටු කරා. අද බොහොම ලස්සන දරු පැටවු දෙන්නෙක් ඉන්නවා. ඔයාගේ නම කියන්නේ ධම්මේ සරණයි. ඒ වගේම සංඝේ සරණයි. සංඝයා වහන්සේ, යේසු වහන්සේ, ගෞතම බුදුන් වහන්සේ, අපේ සෝමහාමුදුරුවෝ, ඒ වගේම කුඩාක් දෙනෙක් හිටියා ඔය වගේ, විජය කුමාරතුංග මහත්තයා, බහුතරය, අති බහුතරය. අපි ඇයට සංඝයා වහන්සේ ගැන එයා ජීවත් වෙච්ච විදිහ, එයා මේ සමාජයට දුන්න පාඩම, ඒක කොච්චර වටිනවද? ඒ වගේම මට ඔයාව එතෙන්ට දාන්න, ඔයාවත් එතෙන්ට තියන්න බැරි කමක් නැහැ. මොකද ඔයා උගන්නපු පාඩම වැටිච්ච ජීවිතයකට නැගිටින්න නෑ. යමක් කරපන්. උඹට පුළුවන් දේ කොහොම හරි කරපන්. තා මනුස්සයට සතුටක් දියන්, තා මනුස්සයට උදව්වක් කරපන් කියලා කිව්වද එවැනි උන්ට පින් සිද්ධ වෙනවා. සංඝේ සරණයි. ඒ හින්දා තෙරුවන් සරණයි.
වාමේ අපි අතර හිටියා රිද්ම මිහිරාණි කියලා. දැන් ඔයා ගන්න දබ්බේ. ඊළඟ ජීවිතේ, මතු ජීවිතේ, මතු ජීවිතේ පොන්ත තැනක නිවනක ඉපදෙන්න පිට ලැබෙන්න කියලා. ඔයාගේ පින් කුසල් ඔයාට හේතු වාසනා වෙන්න කියලා. ඒ වගේම අපි ඔයා වෙනුවෙන් එක එක්කෙනා කරන පින් කුසල් හේතු වාසනා වෙන්න කියලා මම ඔයාලට ප්‍රාර්ථනා කරනවා. ඔයා වෙනුවෙන් ආදරය කරපු තව හුඟ දෙනෙක් ඉන්නවා. ආදරය කරන හුඟ දෙනෙක් ඉන්නවා. මට පුළුවන් නම් මම මේ අයවත් ඔයා වෙනුවෙන් ඔයාගේ මතක සටහන් ගැන කතා කරන්න උත්සාහ කරගන්නවා. එහෙනම් තෙරුවන් සරණයි. හොඳින් Mau